Hello everyone. අද දවසේ මම ඔබට කියලා දෙන්න සූදානම් වන්නේ එදිනෙදා ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී ඔබ දැනගත යුතුම වන prepositions කිහිපයක්. නොයසේනම් නිපාත පද කිහිපයක්. පළවෙනි නිපාත පදය තමයි into. into කියනවා අපි තුලට කියන්න, ඒ වගේම ඇතුළට කියන්න. බලන්න මෙන්න මේ උදාහරණ දෙක. I put the ball into the box. I put the ball මම බෝලය දැමුවා. put කියන්නේ දමනවා. නමුත් මෙතන put භාවිත කරන්නේ අතීත කාල ක්‍රියාපදයක් ලෙසට. I put the ball into the box. පෙට්ටිය තුලට. පෙට්ටිය ඇතුළට. in the box කියන්නේ නැහැ අපි. into the box. පෙට්ටිය තුලට කියනකොට අපි into තමයි භාවිත කරන්නේ. බලන්න ඊගාව උදාහරණය. He went into the room. ඔහු කාමරය ඇතුළට ගියා. ඔහු කාමරය ඇතුළට ගියා. He went into the room. අපි කිව්වොත් නිමල් කාමරය ඇතුලේ කියලා ඒක කියන්නේ අපි නිමල් is in the room. නිමල් is in the room. නිමල් කාමරයේ. නිමල් කාමරය ඇතුළට ගියා. නිමල් went into the room. අපිට එහෙම කියන්න පුළුවන්. හොඳයි, ඊළඟ නිපාත පදය තමයි behind. අපි බහුලව භාවිත කරන preposition එක. behind කියන්නේ පිටුපස කියන්න. behind පිටුපස. There is a man behind the wall. There is a man මනුස්සෙක් ඉන්නවා behind the wall බිත්තිය පිටුපස. There is a man behind the wall බිත්තිය පිටුපස මිනිසෙක් ඉන්නවා. මතක තියාගන්න පිටුපස කියනකොට අපි භාවිත කරන්නේ behind කියන නිපාත පදය. තව උදාහරණයක් තියෙනවා, හරිම ලස්සන උදාහරණයක්. My parents are always behind me. My parents are always behind me. මගේ දෙමව්පියන් නිතරම මා පිටුපස සිටිනවා. මගේ දෙමව්පියන් නිතරම මා පිටුපස සිටිනවා. සමහර දරුවෝ මෙවැනි අදහස් කියනවා. නිතරම දෙමව්පියෝ තමන් පිටුපස ඉන්නකොට බොහෝ දරුවෝ මෙවැනි අදහස් කියනවා. හොඳයි. අපි ඊගාව preposition එකට යමු. ඒ තමා via. via. via කියන්නේ හරහා කියන්න. I came here via මාතලේ. මම මෙහි ආවේ මාතලේ හරහා. I came here via මාතලේ. via කැන්ඩි කීවොත් නුවර හරහා. via අවිස්සාවෙල්ල කීවොත් අවිස්සාවෙල්ල හරහා. තව උදාහරණයක් තියෙනවා බලන්න. He went to Europe via America. ඔහු යුරෝපයට ගියේ ඇමරිකාව හරහා. via America ඇමරිකාව හරහා. හොඳින් මතක තියාගන්න නිතරම ඔබට අවශ්‍ය වන තවත් preposition එකක්. ඊගාව preposition එක තමයි over. over කියනවා අපි ඉහලින් කියන්න. ඒ වගේම over කියනවා අපි වඩා කියන්නත්. බලන්න මෙන්න මේ උදාහරණ දෙක. The dog jumped over the fence. The dog jumped over the fence. fence කියන්නේ වැට. jumped කියන්නේ පැන්නා. බල්ලා වැටට උඩින් පැන්නා. එහෙම නැත්නම් බල්ලා වැටට ඉහලින් පැන්නා. over the fence. වැටට උඩින්, වැටට ඉහලින් කියන එක. හොඳයි. මං කියවනේ over කියන එකේ තේරුමක් තියෙනවා වඩා කියන්නත් කියලා. මෙන්න මේ දෙවැනි උදාහරණය ඒ සඳහා ගැලපෙන උදාහරණයක්. I have read over 1000 books. I have read මම කියවලා තියෙනවා over 1000 books. පොත් 1000කට වැඩිය. මම පොත් 1000කට වැඩිය කියවලා තියෙනවා කියනකොට අපි මෙන්න මෙහෙමයි ඉංග්‍රීසියෙන් කියන්නේ over කියන preposition එක භාවිත කරලා. I have read over 1000 books. හොඳයි. අපි යමු ඊගාව නිපාත පදයට. ඒකත් අපි බහුලවම භාවිත කරන preposition එකක්. ඒ තමයි between. between භාවිත කරන්නේ අපි දෙදෙනෙක් අතර, එහෙම නැත්නම් දෙකක් අතර, ස්ථාන දෙකක් අතර යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීම සඳහායි. උදාහරණ වාක්‍ය බලන්න. There is a problem between husband and wife.
There is a problem. ප්‍රශ්නයක් තියෙනවා. Between husband and wife. මහත්තයා සහ නෝනා අතර. Between husband and wife. හොඳින් මතක තියාගන්න දෙදෙනෙක් අතර කියනකොට අපි ගන්නේ between කියන preposition එක. තව උදාහරණයක් බලමු අපි. She is sitting between Mala and Sita. She is sitting ඇය වාඩි වී සිටිනවා between අතර කවුරු අතරද? කවුරු අතරද? between Mala and Sita. Mala සහ Sita අතර. හොඳයි. අපි ඊගාව උදාහරණයට යමු. Through. හොඳට මතක තියාගන්න මේ ප්‍රොනවුන්ස් කරන ආකාරය through. Through කියන්නේ තුලින් කියන්න. එහෙම නැත්නම් අතරින් කියන්න. ලස්සන උදාහරණයක් තියනවා බලන්න. She threw it through the window. She threw it through the window. මෙතන through කියන්නේ throw කියන ක්‍රියාපදයේ past tense එක. She threw ඇය විසි කළා. throw කියන්නේ විසි කරනවා. threw කියන්නේ විසි කළා. She threw it ඇය විසි කළා through the window. ජනේලය තුලින්. through the kitchen window කිව්වොත් කුස්සියේ තියෙන ජනේලය තුලින් කියන අදහස ගම්ම වෙනවා. හොඳයි. මතක තියාගන්න she threw it through the window. ඇය ජනේලය තුලින් විසි කළා. තව උදාහරණයක් තියෙනවා throughට. ඒ තමයි we walked through the forest. forest කියන්නේ වනාන්තරය. තරමක් විශාල වනාන්තරයකට අපි කියනවා forest කියලා. we walked අපි ඇවිදගෙන ගියා through the forest වනාන්තරය තුලින් වනාන්තරය අතරින් අපි ඇවිදගෙන ගියා කියන එක තමයි මෙහි තේරුම. හොඳින් මතක තියාගන්න ගොඩක් අය දන්නේ නැහැ නිවැරදි preposition එක නිවැරදි අවස්ථාවේදී භාවිත කරන්න. ඉතින් ඔබ මෙවැනි පාඩම් වලින් හොඳට අවබෝධ කරගන්න මේ prepositions වල තේරුම වගේම නිවැරදිව වාක්‍යයකට සම්බන්ධ කරන ආකාරය. හොඳයි. අපි තව preposition එකකට යමු. ඒ තමයි with. with කියනවා අපි සමග කියන්න බොහෝ අය දන්න preposition එකක්. I played with Sunil. මම සෙල්ලම් කළේ සුනිල් සමග. I played with Sunil. දෙවන උදාහරණ වාක්‍ය බලන්න. I am staying with a friend of mine. I am staying. මම නැවතී ඉන්නේ with a friend of mine. මගේ යහළුවෙක් සමග. A friend of mine කියන්නේ මගේ යහළුවෙක්. With a friend of mine. මගේ යහළුවෙකු සමග. හොඳයි. අපි යමු ඊගාව preposition එකට. ඒ තමයි around. around කියනවා අපි වටේට කියන්න. around වටේට. ඒ වගේම තව තේරුම් තියෙනවා මේ prepositions වලට. මම ඒව ගන්නෙ නෑ මේ අවස්ථාවේදී. around කියනවා අපි පමණ කියන්න. හොඳයි. around වටේට කියන තේරුමෙන් අපි උදාහරණ වාක්‍ය දෙකක් කියමු. He ran around the house. ඔහු නිවස වටේට ගේ වටේට දිව්වා. He ran around the house. ඔහු නිවස වටේට දිව්වා. ගේ වටේට දිව්වා. ran දිව්වා. හොඳයි අපි යමු ඊගාව උදාහරණ වාක්‍යයට. I have travelled around the country. travel කියන්නේ ගමන් කරනවා. I have travelled මම ගමන් කරලා තියෙනවා around the country. රට වටේට. රට වටේට. එහෙම නැත්නම් රට වටේම මම ගමන් කරලා තියෙනවා. මේක තමයි අපේ අවසාන උදාහරණ වාක්‍යයක්. I have travelled around the country. මම රට වටේම නැත්නම් රට වටේට ගමන් කරලා තියෙනවා. හොඳයි එහෙනම් මතක තියාගන්න මේ ඊටාම සරල prepositions ටික නිවැරදිව එදිනෙදා කතනයේදී භාවිත කරලා ලස්සනට ඉංග්‍රීසියෙන් කතා කරන්න මතක තියාගන්න. හොඳයි එහෙනම් අපි තව අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.